YouTube channel එකට. ඉතින් මම කලින් වීඩියෝ එකේදී අරන් ආවා කොහොමද panfight.com එක හරහා introduction video එකක් හදාගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී මම අරන් හිතුවා කොහොමද copyright free outro video. ඒ කියන්නේ වීඩියෝ එකක් ඉවර වෙද්දී අපි දාන outro video එක හදාගන්න විදිය ගැන. ඇත්තටම ඉතින් මේක හදාගන්න දෙයක් නෑ, අපිට panfight එකකින් උතුම්ම හදාගන්න පුළුවන්. ඉතින් මේ අපිට YouTube එකේ ඕන තරම් මෙන්න copyright free outro video කියලා search කරාම ඕන තරම් මේ විදිහේ outro video බලා ගන්න පුළුවන්. හරිද? දැන් අපි දැන් මම මේ වීඩියෝ එක ගන්නම්කෝ. මේ වීඩියෝ එක ගත්තාම මේ outro video එකක් තියෙනවා. මේක ඉතින් මේ free use කරන like and subscribe outro free use කරලා මෙතන ගහලා තියෙනවා. ඉතින් මේවා මේ වගේ වීඩියෝ එකක් දාද්දී අපිට මේ තරම මියුසික් දානවා වගේ ක්‍රෙඩිට් එකක් දෙන්න ඕනේ නැහැ. මේ වීඩියෝ කරා මෙහෙම දාන්න තියෙන්නේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගත්තා. ඩවුන්ලෝඩ් කරගෙන අපි වීඩියෝ එක එඩිට් කරද්දී අගට මේක ඇඩ් කරන්නයි තියෙන්නේ. ඩවුන්ලෝඩ් කරගන්න මෙහෙමයි one tab එකක් ඕපන් කරගන්නවා. මෙතන මේ y2mate කියන y2mate කියන සයිට් එකට යනවා. සයිට් එකට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකේ link එක අරන් ඇවිල්ලා මෙතන මේ විදිහට link එක copy කරගෙන දැන් paste කරගත්තාම අපිට මේ විදිහේ download links ඕන තරම් බලා ගන්න පුළුවන්. 1080p ගන්නවා නම් එහෙම ගත්ත හැකි, 720p ගන්නවා නම් එහෙම ගත්ත හැකි. මේ අරගෙන මෙතන download කියන එක දුන්නාම අපිට download කරගන්න පුළුවන්. හරි. එහෙමත් නැත්නම් මම තව එකක් පෙන්නන්නම්. මෙන්න මේ උඩම තියෙන වීඩියෝ එකක් මම පෙන්නන්නම්. මෙන්න මේක ගත්තොත් මෙතන outro video 10ක් තියෙනවා. හරි. මේ 10 නුත් අපිට කැමති එක ඕනනම් වෙන් කරලා ගන්න පුළුවන්. මම ඒක කරගන්න විදිය පොඩ්ඩක් පෙන්නන්නම්. මම මේ වීඩියෝ එක මුලින්ම download කරගෙන ඉන්නවා. මේ විදිහට මම මේක download කරගන්නවා වීඩියෝ එක. මේ වීඩියෝ එක download වුණා. හරි. ඊට පස්සේ මේක මම desktop එකට මම මේම දාගත්තා. දාගෙන මේ download කරගත්තු වීඩියෝ එක මම මගේ වීඩියෝ edit කරන software එකට යනවා. Adobe Premiere. ඔයගොල්ලෝ මේක ඕන වීඩියෝ editing software එකකින් මේක කරන්න පුළුවන්. මේ විදිහට මේක load වෙනවා. හරි. ඉතින් අපිට කරන් තියෙන්නේ මේ වීඩියෝ එක මෙහෙම ක්ලික් කරලා ඉතින් මේක software එකෙන් software එකට මේක කරන්න විදිය වෙනස් වෙනවා. Premiere වලදී කරන්නේ දැන් මෙතනදී ඕන මෙන්න මේ outro වීඩියෝ එක මෙන්න මේක මම ඒක ප්ලේ කරලා පෙන්නන්නම්කෝ. මෙන්න මේ outro වීඩියෝ එක මෙන්න මේක උනායි කියලා හිතන්නකෝ අපිට. මේක වෙන් කරගන්නේ කොහොමද දන්නවද? මෙන්න මෙතනට ගියා, I අකුර ප්‍රෙස් කරා, ඊපස්සේ මේක ඉවර වෙන තැනට ගියා, O අකුර ප්‍රෙස් කරා, මේක ඇදගෙන මෙතනට ගෙනාවා. හරි. ඉතින් මේ Premiere වලින් කරන විදිය මම මේ පෙන්නනවා. ඉතින් මේ විදියට අපිට මේ design preview එක ගන්න පුළුවන්. ඉතින් මේක අපිට අපේ හදන YouTube වීඩියෝ එකේ අගට මේක ඇඩ් කරන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකේ මම මෙච්චර කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් තාම emoneywithNee YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකට click කරන්න. හරි අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.